අලුත බැන්ද කෙල්ල කොහොම ජීවිතේ? කසාද බඳින කෙනා කැතද ලස්සනද, මෙයා අඳින්නේ හැම වෙලාවෙම දිගටද කොටද, මෙයා කොච්චර මහතද කෙට්ටුද? ඒක ලංකාව තුළ ඒක දේ තියෙනවා. කොච්චර සල්ලි තියෙන්න ඕනේ. එතකොට එයාට සික්ස් පැක් තියෙන්න ඕනේ, මෙහෙම උස වෙන්න ඕනේ, සුදු වෙන්න ඕනේ. එකට ඉන්න බැරි නම් මරා ගන්නවා නම් ඩිවෝස් වෙන එක හොඳයිද? මරාගෙන හරි ඉන්න හදන අය ඉන්නවා. මොකද හිතෙන් ලිව් ටුගෙදර් කන්සෙප්ට් එක? බොහොම හොඳ දෙයක්. මම නම් අනිවාර්යයෙන්ම අනුමත කරන දෙයක් සහ ඒක ළමයින්ට ඒ නිදහස දෙන එක වැරදි නෑ. ඔය දේ ටිකක් හරියනවා ලිංගිකත්වය කියන දේ ලංකාවේ හැංගුවේ නැත්තම්. රත්තරන් දුවේ අපේ රත්තරන් දුවේ ඔබයි දිවිය අර්ථවත් කළේ. ගෙයදා පටන් ඉගිල කුරුළු කූඩුවෙන් සන්තෝසයක් නෑ හිතේ.